సాధారణ బిర్యానీ అసలు అండి యూట్యూబ్ ఛానల్ కదా వీడియో కక్కేనా బెర్నాటిక దవసకి ఇంకా కొద్ది యాక్సిడెంట్ అక్కునా దాన్ని అవులక్నే ఇటింగ్ గొడక్కాయలు రివ్యూ అవుతాం సుజుకి డిఆర్ఎస్ఎట్ 400 కి అండి సుజుకి డిఆర్ఎస్ఎట్ 400 దగ్గర లిమిటెడ్ ఎడిషన్ దగ్గర లంకా బొహోమ సువల్పే మీ బైక్ తీయండి లేక మన లోకట మీ బైక్స్ దిసి అయి తీయండి అదాపి కదాగరం లంకా జరాప్రమ్స్ పోగొట బైక్ సుజుకి డిఆర్ఎస్ఎట్ 400 కి బైక్ ఎక్కిన కథా కరోత్ ములిమ్మ మీకే సూపర్ మోటో బైక్ ఎక్కినే 2005 మిటకాలింగ్ మీకే సుజుకి డిఆర్ఎస్ఎట్ ఈకేల స్ట్రీట్ లీగల్ వర్షన్ ఎక్కిన ఎండ్యూరో డిఆర్ఎస్ఎట్ 400 ఎస్కేల మోడల్ ఎక్కిన ఈ ఒక్కడ పాసి అంతిమిడతా మీ డిఆర్ఎస్ఎట్ 400 ఎస్ఎం కి మోడల్ ఎక్కండి మన తర్వాత సూపర్ మోటార్ మోడల్ ఎక్కేది టైర్స్ బ్రేక్ అపియరెన్స్ ఏమైనా సక్కగా దేవాలి సిద్ధమేనా అది కథాకృతి మీ బైక్కి ఎంజిన్ ఎక్కిన మీకు ఎంజిన్ దగ్గర తుల్సి అండ్ వాటర్ సీసీ డ్యూయల్ ఓవర్ హెడ్ ఎంజిన్ తీయండి ఇలాగేమో మీ ఎంజిన్ దగ్గర పిస్టన్ దగ్గర ఏమో నికల్ సిలికన్ ప్లేటెడ్ పిస్టన్ తెలుసా మీకు బారా మీ పిస్టన్ దగ్గర బారా సామాన్ పిస్టన్ దగ్గర ఇలాగేమో కల్పవత్మ వెడి ఇవాగేమో తాపే ఇక్మని పిటవేనా తాపే రందవాగండి ఎన్నిసా మీ ఇంజిన్ కల్పవత్మ ఏమో కారక్షణ బాగా కూడా ఇస్తారని తినా ఇవాగేమో మీకు వేల్ ఖతరకు ఇంజిన్ ఫోర్ వేల్ ఇంటేక్ ఖతరాయి ఇంటేక్ దిగాయి ఎక్సాస్ట్ దిగాయి ఇవాగేమో పవర్ అవుట్పుట్ ఆ సన్నోషం కష్టపాలి హతలి ఎక్కని హోన 250 ఇక్కడ సమాన పవర్ అవుట్పుట్ బాధ్యన ఉపరి హైదరాబాద్ ఆ సన్న దావణేకర్ర మార్గ దావణేకర్ర కిరాయి విధిహాను తీరనే నేను ఇక మీకు కూలింగ్ సిస్టమ్ లిక్విడ్ కూల్ సిస్టమ్ ఇవన్నీ అనేది తప్పు కదాగారు సూపర్ మోటో కావసాగి డీట్రాక్ ఇవన్నీ ఇసరడ కదాగారు అని WRX వాళ్ళ బైక్లు వాళ్ళ మీకు లిక్విడ్ కూల్ సిస్టమ్ తీయండి ఎన్నిసా ఇంజిన్ మీకు ఇక మనీ కూల్ కరగాను మేము అప్పుడు కథాకారము ఇయర్స్ సహా ఇంజిన్ సెటిల్ పోయిన ఆ కార్ ఏది కథాకారం బైక్కి ఇంజిన్ సెటిల్ పోయిన కాప్ బ్యాక్ ఖరాబ్ ఇదే గొడక్కిన బైక్స్ లభ్యతో CRF WRX ఒక బైక్ అప్పటి EFI సిస్టమ్ బాగా అనుకూలం అనమాట మీ బైక్ ఇక అర్ధరాత్రి నిష్పాదనమేనా 2018 కూడా డిఆర్ఎస్ నిష్పాదనమేనా 2015 ఈ నిష్పాదనేగా తామత్ మీ వాళ్ళు బైక్ ఉదాగానే సివి కాప్ దగ్గర మిథూనికైనా కంపెనీకి అయినా కాప్ దామీ ఉదాగానే ఇంధన కార్యక్షమత పెట్రోల్ లీటర్ కిలోమీటర్ తీహక ఇతర తీకట ఆసనలో లభాగానికి పుల్వం కమ్మ తీయను ఎట్లు వాకున్నా ఇవాళ గేస్ పహాయ్ గేస్ పహాక ఏ పద్ధతి వరాలి
බයිකේ සස්පෙන්ෂන් ගැන කතා කරොත් USD Fox දීලා තිනවා බ්‍රෑන්ඩ් Showa බ්‍රෑන්ඩ් එකෙන් එන්නේ මිලිමීටර් 37 සයිස් එකෙන්. කෙලින්ම මේ RMS 250 කියන බයිකෙන් ගත්ත Fox සෙට් එක තමයි Suzuki මේ බයිකේට දීලා තින්නේ. මේක සස්පෙන්ෂන් සහ ස්විං ආ මේ ටික ඔක්කොම RMS 250 බයිකෙන් Suzuki ලබාගත්තු දේවල්. සස්පෙන්ෂන් බ්‍රේක්ස් කියන මිලිමීටර් 310 පෙඩල් ඩිස්ක් එකක් බලා ගන්න පුළුවන්කම හම්බ වෙනවා. මේ පෙඩල් ඩිස්ක් එකේ වාසි මම කතා කරලා තිනවා හැම වෙලේම මේකේ තාපේක් මනින් පිට වෙනවා වගේම වතුර වැටුනොත් ඉක්මනින් මේකෙන් ඉවත් වෙනවා. ඒ නිසා මේකේ බ්‍රේක් රෙස්පොන්ස් එක බොහොම හොඳයි. මිසින් කැලිප එකක් බලා ගන්න පුළුවන්කම හම්බ වෙනවා මේ බ්‍රේක්ස් වලට. මේම අපි පිටිපස්සේ බ්‍රේක් සහ සස්පෙන්ෂන් ගැන කතා කරමු. මේ බයික් එකේ අපි පිටිපස්ස ගැන බ්‍රේක් ගැන කතා කරමු. පිටිපස්ස බලා ගන්න පුළුවන්කම හම්බ වෙනවා මිලිමීටර් 240 සයිස් එකේ පෙඩල් ඩිස්ක් එකක්. ඒ වගේම අපිට නිසින් කැලිප එකක් පිටිපස්සෙත් බලා ගන්න හම්බ වෙන්නේ. එහෙමම සස්පෙන්ෂන් දීලා තියෙන්නේ මොනෝෂොක් එකක්. ඒකෙත් බ්‍රෑන්ඩ් එක වෙන්නේ Showa. Showa මොනෝෂොක් එකක් දීලා තියෙනවා. ඒ වගේම අපිට ටයර් සයිසස් ගැන කතා කරොත් පිටිපස්සේ දීලා තියෙනවා 140යි 70 සයිස් ටයර් එකක් දීලා තියෙනවා. ඒ වගේම ඉස්සරහා 120යි 70 සයිස් ටයර් එකක් බලා ගන්න පුළුවන්කම හම්බ වෙනවා. මෙහෙමම අපි තව ටිකක් මේ බයික් එකේ ඩිසයින් එකට අදාළ දේවල් ගැන කතා කරමු. මේ බයිකේ මීටර එක ගොඩක් ලොකු බැක් ලයිට් එකකින් බලා ගන්න හම්බ වෙනවා. මොකද මේ සුපර් මොටෝ බයික් වල ගොඩක් පර්ෆෝමන්ස් පැත්තට බරයි. ගොඩක් අර ෆැන්සි දේවල් ගැන හිතන්නේ නැහැ. ඩිජිටල් මීටර එකෙත් ලොකු ලොකුට දේවල් දෙන්නේ නැහැ. මේක අපිට බලා ගන්න පුළුවන්කම හම්බ වෙනවා. ස්පීඩ් එක, ඒ වගේම ට්‍රිප් එක සහ මෙච්චර කාල දුවලා තියෙන දුර, ඒ වගේම ස්ටොප් වොච් එකකුත් බලා ගන්න පුළුවන්කම හම්බ වෙනවා. මේ දේවල් ඔක්කොම රීසෙට් කරගන්න මේ මීටර එකේ හැකියාව හම්බ වෙලා තියෙනවා. මේකෙත් අනිත් සුපර් මොටෝ බයික්ස්, ගොඩක් සුපර් මොටෝ බයික්ස් වල වගේ RPM, ෆුවල් ගේජ් ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්කම හම්බ වෙන්නේ නැහැ. මේම අපි කතා කරමු ටැංක් එක ගැන. ලීටර්ස් 10ක ටැංක් එකක් දීලා තිනවා. ධාරිතාවය ගොඩක් අනිත් සුපර් මොටෝ බයික් වලට වඩා වැඩි. මොකද ගොඩක් සුපර් මොටෝ බයික් වල ලීටර්ස් 8ක් 9ක් මාරත් අතර වගේ ධාරිතාවයෙන් එන්නේ. මේක ලීටර් 10ක ලොකු ටැංක් එකක් දීලා තිනවා. කිසිම ගැටලුවක් නැහැ ඒ නිසා. මේකේ කෙලින්ම ඩිසයින් එකට આવොත් මේ තටු ඔක්කොම ඩිසයින් වෙලා තියෙන්නේ බයික් එක කූල් කරගන්න වගේම එන්ජින් එක කූල් කරගන්න වගේම වාතය කපාගෙන යන්න. ඒකම මේ ලිමිටඩ් එඩිෂන් බයික් එකකට එන මේ ග්‍රැෆික් කිට් එක මේක ලිමිටඩ් එඩිෂන් එකට විතරයි එන්නේ. ඔරිජිනල් එන ස්ටිකර් කිට් එක මේ. බයිකේ ඩිසයින් එක ගැන තව ටිකක් කතා කරොත් සැපපාසුවට ගොඩක්ම මුල්තැන දීලා තියෙනවා. මේක සුපර් මොටෝ බයික් එකක් වුණාට සාමාන්‍යයෙන් සමහරක් ක්‍රූසින් බයික් වල සමහරක් ගත්තොත් ස්ටෑන්ඩඩ් බයික් වල නැතිතරම් පහසුවක් මේ සුපර් මොටෝ බයික් එක බලා ගන්න පුළුවන් කම වෙනවා. හැන්ඩ්ලිං ගොඩක් පහසුයි. ඒගොම ගොඩක් සුවපහසුයි. මේ සීටින් පොසිෂන් එක, ෆුට් පෙක්ස්, හැන්ඩල් හැමදේම රයිඩර්ට ගොඩක් දුර පහසුවෙන් යන්න පුළුවන් විදිහට ඩිසයින් කරලා තියෙනවා. එහෙමම අපි තව ටිකක් මේ බයික් එක ගැන කතා කරොත් මේක ලෝකෙට 200යි තියෙන කියලා කිව්වා. මේමයි මේ බයික් එක ඩිසයින් කරේ ජපානයේ ඩොමස්ටික් මාකට් එකට විතරයි. ඒ කියන්නේ ජපානය ඇතුලේ විතරයි. හොනඩ් CBR Jade වගේ මේක ඩොමස්ටික් මාකට් එකට ගහපු බයික් එකක්. මේ බයික් එක ජපානය ඇතුලේ විතරක් පදින්න හදපු බයික් එකක්. ඒ කියන්නේ ජපානයේ මාකට් එකට විතරයි දුන්නේ. මම කලින් කිව්වා මේක ඩොමස්ටික් මාකට් එකට කියලා. ඉතින් මේක යුරෝපයට එක්ස්පෝට් වුණා. සාමාන්‍ය DRZ 400 එකකට එක්ස්පෝට් වුණාට මේක එක්ස්පෝට් කරේ නැහැ. මේක ජපානය ඇතුලේ විතරක් බයික් 200ක් යුනිට් 200ක් සීමා වුණා. නමුත් කොහොම හරි ජපානයේ හරහා ලංකාවට මේ බයික්ස් කීපයක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ බයික් කීපෙන් එකක් තමයි මේ බයික් කියන්නේ. කතා කරන්නේ මේ බයික් එකම තෝරගත්තේ ඒකයි. මේ බයික් එකදී අපි තිලාට යන්න තුනක් ප්ලෑන් කරන්න ඕනේ. යන්න අපි කවසාගේ ඩී ට්‍රක් එකකින් උකට යගේ ඩී ට්‍රක් එකක් දුන්නේ. කීප ගාම බයික් ගෙනල් දුන්නා. ඒකට ගොඩක් තෑන්ක් කරනවා. ඊට වඩා මේ බයික් එක එක්සෝස් සිස්ටම් එක සහ එක්සෝස් නෝට් එක මොනවාගේද කියලාත් බලමු. I don't know.
අරගෙන ආවේ Suzuki DRZ 400 SM බයිකේ රිවිව් එකක්. ගොඩක් අය කිව්වා මේ බයිකේ රිවිව් කරන්න කියලා. මොකද ලංකාවේ ප්‍රසිද්ධම සුපර් මොටෝ බයික් එක මේක කිව්වොත් හරි. ගොඩක් අයගේ සුපර් මොටෝ බයික් වලට කැමති අයගේ ඩ්‍රීම් බයික් එක මේක. ඉතින් කොහමද අද මේ බයිකේ රිවිව් කරගෙන ආවා. බයිකේ ඕනර් ශිලාන් මනෝජ් යාට ගොඩක් තෑන්ක් කරනවා. මොකද යාගේ කලින් බයික් එක Kawasaki D-Track එකත් අපි රිවිව් කරා. අලුත් බයික් එක DRZ 400 limited edition නෑ ලංකාවට බොහොමසල්ට ඒකත් අපි රිවිව් කරා. දැන් බයික් එක දැන් අපි ඔයගොල්ලෝ මුලික අදහස දුන්නා. මීට වඩා විස්තර ටිකක් අපේ බ්ලොග් එකේ තියෙනවා. බ්ලොග් පෝස්ට් එකේ ලින්ක් එක තියලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයගොල්ලෝ කියවලා බලන්න. බයික් එක ගැන හොඳ අදහසක් අතට ඔයගොල්ලෝ ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඕන රිවිව්ස් තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. තව එකතු වෙන දේවල් තියෙනවා නම් ඒවත් ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න. channel එක subscribe කරලා bell icon එක press කරලා දිගටම check කරලා ආයෙත් video කොහොමද වගේ නැහැ share කරන්න. ඉතින් next video එකට set වෙමු. Thank you very much. Ride safe.